Welcome back guys. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SLT HPQ YouTube channel එකෙන් ගේන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයා ගන්න හැම කෝල් එකකටම ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් ගැන. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එකත් ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාට නොටිෆිකේෂන් එකක් මාර්ගෙන් ඔයාගේ ළඟටම ගෙන ගන්න පුළුවන්. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයාට මේ වැඩේ කරන්න නම් ඔයාගේ ෆෝන් එකේ ඩයලොග් සිම් එකක් ඔයා යූස් කරන්න ඕනේ. ඔයා ඩයලොග් යූසර් කෙනෙක් නම් මුලින්ම ඔයාගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඒකේ ඩයල් කරන්න #678# කියලා. ඔයාගේ ඩයලොග් සිම් එකෙන් මෙන්න මේ විදියට ඩයල් කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට welcome to #678# කියලා සර්විසස් ටිකක් තියෙනවා. මෙතන අපිට අවශ්‍ය කරන සර්විස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ නැති නිසා මේ 92 කියන එක ඔයා මෙතනින් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන මේ send කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට එන මෙනු එකේ මුලින්ම මේ අංක 7 යටතේ තියෙන සර්විස් එක බලා ගන්න පුළුවන්. අන්න ඒක නිසා අපි දැන් ඇක්ටිවේට් කරගන්න යන්නේ අන්න ඒ සර්විස් එක. ඒක නිසා ඔයා අංක 7 මෙතනින් ටයිප් කරගන්න. ඊට පස්සේ කලින් විදියටම මෙතන මේ send කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. දැන් එන මෙනු එකෙත් ඔයාට උඩින්ම බලා ගන්න පුළුවන් the one for one plan කියලා සර්විස් එකක්. මේ වැඩේ කරන්න ඔයා අන්න ඒ සර්විස් එක තමයි ඇක්ටිව් කරගන්න ඕනේ. අන්න ඒක නිසා ඔයා අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරගන්න. හරි දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේ සර්විස් එක සම්බන්ධ විස්තර කිහිපයක් සහ මේක ඇක්ටිවේට් කරගන්න ඕන විදිය තියෙනවා. අන්න ඒකට ඔයා අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරගන්න. හරි මෙතනිනුත් ඔයා අංක 1 දීලා සෙන්ඩ් කරගන්න. හරි අපි දැන් ඔන්න සාර්ථකව ඒ සර්විස් එක ඇක්ටිවේට් කරගෙන ඉවරයි. ඉතින් ඔයාට මේ සර්විස් එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරනවා නම් මේකෙදි වෙන්නේ ඔයා කෝල් කරන හැම විනාඩියකටම පාරක් ඔයාගේ සිම් එකට MB එකක් ඩේටා හම්බෙනවා. ඒ කියන්නේ ඔයා විනාඩි 20ක් කෝල් කරොත් එහෙම ඔයාගේ සිම් එකට MB 20ක ඩේටා ප්‍රමාණයක් හම්බෙනවා. ඉතින් තවත් දෙයක් කියන්න ඕනේ, මේක ඔයාට මේ සර්විස් එක වළංගු වෙන්නේ ඔයා තවත් ඩයලොග් සිම් එකක් තියෙන යූසර් කෙනෙක්ට කෝල් කරනවා නම් විතරක් නෙමෙයි. ඔයා ඕනම සිම් එකක් තියෙන යූසර් කෙනෙක්ට කතා කරොත් මේ සර්විස් එක හරහා ඔයාට නොමිලේ ඩේටා ලබා ගන්න පුළුවන්. තවත් ඔයාට මේ සර්විස් එක සම්බන්ධව විස්තර දැනගන්න ඕන නම් ඔයා Google එකේ සර්ච් කරන්න ඩයලොග් one for one plan කියලා. ඉතින් එහෙනම් අදට මගේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ වගේ වටින දේවල් ඔයා තවත් දැනගන්න කැමති නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාට වටිනවා කියලා හිතුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් ආයිමත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.